ලෝකයේ ප්‍රධානම බලශක්ති ප්‍රභාවය වන්නේ ෆොසිල ඉන්ධන. ප්‍රවාහන කර්මාන්තයටත් එය අදාළයි. පෙට්‍රල් සහ ඩීසල් ගොඩබිම වාහන සඳහා බහුලවම යොදා ගන්නවා. ඩීසල් භූමිතෙල් සහ බැරතෙල් මුහුදු යාත්‍රා සඳහා යොදාගෙනවා. ඉන්ධන දහනයෙන් ලැබෙන ශක්තිය වාහනය ගමන් කිරීමට ඉවහල් වන අතරම විවිධ වායු මිශ්‍රණයක්, ජල වාෂ්ප, කාබන් අංශු, ශබ්දය සහ තාපය පරිසරයට මුදාහැරෙනවා. බොහෝ එන්ජින් වල ඉන්ධන දහනය සිදුවන්නේ අර්ධ වශයෙන්. ඒ නිසා බලශක්තිය අපතේ යන අතර විවිධ විෂවායු, නදවුණු ඉන්ධන සහ ශුද්ධ කාබන් අංශු වැඩිපුර පිට වෙනවා. ඒවා තමයි දුමාරය ලෙස පිටවන්නේ. මේ දුමාරය අවට පරිසරයට එකතු වීමෙන් පසුව විසිරී යනවා. විෂ සහිත වායු අතර කාබන් මොනොක්සයිඩ්, සල්ෆර් ඩයොක්සයිඩ් සහ නයිට්‍රස් ඔක්සයිඩ් ප්‍රධානයි. පොළොව මට්ටමේ ඕසෝන් වැඩිවීමටද මෙම දුමාරය බලපාන. ශුද්ධ කාබන් අංශවල ප්‍රමාණය මනින්නේ මයික්‍රෝන වලින්. මයික්‍රෝනයක් කියන්නේ මිලිමීටරයකින් දහසකින් එක කොටසක්. සාමාන්‍යයෙන් මිනිස් කෙස් ගසක නිෂ්කම්භය මයික්‍රෝන 60ක් 70ක් පමණ වෙනවා. මයික්‍රෝන 100ට වඩා වැඩි අංශු ඉක්මනින්ම පොළොවට හෝ යම් මතු පිටක් මත පතිත වෙනවා. නමුත් වඩාත් කුඩා අංශු වාතයේ අඩි 100ක් සමහර විට 200ක් හෝ ඊටත් ඉහළ මට්ටමක පවා අවලම්බනය වී තිබිය හැකියි. මෙම ශුද්ධ අංශු ආශ්වාස වාතය සමග ඇතුල් වී පෙනහල්ලේ ගර්තකෝෂ දක්වා ගමන් කළ හැකියි. නැතහොත් නාස්පුඩුවල සිට පෙනහල්ල දක්වා ශ්වසන මාර්ගයේ ශ්ලේෂ්මල පටල මත තැන්පත් වීම සිදුවනවා. මයික්‍රෝන 0.1කට වඩා කුඩා අංශු රුධිරයට එකතු වී ශරීරයේ විවිධ ස්ථානවලට ගමන් කළ හැකියි. එමගින් ශ්වසන ක්‍රියාවලියට බාධා පැමිණීම නිසා කැස්ස, හතිය, ඇදුම වැනි රෝග තත්ත්වයන් ඇතිවනවා. විෂ සහිත වායු මගින් ශ්වසන පද්ධතියට වගේම රුධිරයේ සංයුතියටත් ස්නායු පද්ධතියටත් බලපෑම් එල්ල වෙනවා. මේ තත්ත්වයන් වල ප්‍රතිඵලයක් ලෙස ස්නායු ආබාධ, ශ්වසන ආබාධ, පිළිකා සහ ඇතැම් විට මරණය පවා සිදුවිය හැකියි. රථවාහන හසුරුවන පොලිස් නිලධාරීන්, පදික වෙළෙන්දාන්, පදිකයින් සහ විවෘත කුඩා වාහනවල ගමන් ගන්නා අයට මෙම තර්ජනය වැඩි වශයෙන් තිබෙනවා. අධික වාහන තදබදය තිබෙන උස් ගොඩනැගිලි සහිත පටු මාර්ගවල වායු දූෂණය ඉතා ඉහළයි. දුමාරය බලපාන්නේ මිනිසුන්ට සතුන්ට පමණක් නොවේ. නගරයේ මහා මාර්ගවල පාලම්, මාර්ග සංඥා, ආරක්ෂක වැටවල්, ලෝහමය ඉදිකිරීම් සහ මාර්ග දෙපස ගොඩනැගිලි ආදී නඩත්තු කිරීමද අපහසු වී ඇත්තේ මේ දුමාරය නිසයි. වාහන නඩත්තුවටද මේ බලපානවා. වාර්තාව නන්දමට නාගරික ජනගහනයෙන් 25% පමණ දැනටමත් ශ්වසන ආබාධවලට ගොදුරු වෙලා. කුඩා දරුවන්ට සහ වැඩිහිටියන්ට මෙම තත්ත්වය ඉතා නරක ආකාරයට බලපානවා. බොහෝ දරුවන්ට අවුරුදු 5ක් ගතවන්නට පෙර ඉන්හේලරයක පිහිට පතන්නට සිදු වෙලා. ඔවුන්ගේ මොළයේ වර්ධනයටත් වායු දූෂණය බලපෑම් එල්ල කරනවා. දිනෙන් දින මාර්ගවලට එකතු වන වාහන පමණක් නෙවෙයි, විදුලි ජනක යන්ත්‍ර සහ කර්මාන්ත ක්ෂේත්‍රයේ වාෂ්ප බොයිලර් ආදියත් වායු දූෂණය ඉහළ යාමට හේතු වී තිබෙනවා. කරච්චියේ, නවදිල්ලියේ සහ බැංකොක් නගරයේ වායු දූෂණය ඉතා ඉහළයි. කොළඹ නගරයේ පවා මෙම තත්ත්වය දිනෙන් දින නරක අතට හැරෙමින් පවතිනවා. මීට අවුරුදු 15කට 20කට පෙර කොළඹ නගරයට කිලෝමීටර් 3-4ක් පමණ ඈත සිට නගරයේ උස් ගොඩනැගිලි පැහැදිලිව දැකගත හැකිව තිබුණත් මේ වන විට නගරයට කිලෝමීටර් 1-2ක් ආසන්න වන තෙක්ම එම ගොඩනැගිලි පැහැදිලිව හඳුනාගත නොහැක්කේ මෙම දුමාරය නිසයි. මේ නොබට පැහැදිලි වනවා ඇති වාහන වලින් පිටවන දුමාරය නිසා ඇතිවන බලපෑම. මෑතකදී එළිදැක් වූ ලෝක සෞඛ්‍ය සංවිධානයේ වාර්තා අනුව ඩීසල් දුමාරය පිළිකා සහ ස්නායු රෝග කාරකයක්. වාහන සඳහා වාර්ෂික ආදායම් බලපත්‍රය ලබා ගැනීමේදී දුම් පරීක්ෂණය සමත් වීම අනිවාර්ය කර ඇත්තේ දුමාරය අඩු කිරීමේ අරමුණින්. දුම අඩු කරගන්න ඉතාම පහසු ක්‍රමයක් තිබෙන බව ඔබ නොදන්නවා විය හැකියි. ඒ වගේම දුම අඩුවන විට වැඩි කිලෝමීටර් ගණනක් ධාවනය කළ හැකි බවත්, ඉන්ධන වියදම අඩුවන බවත් ඔබ දැන සිටියේ නැහැ නේද? එම ප්‍රමාණය 10% සිට 30% දක්වා විය හැකියි. ඩීසල්, පෙට්‍රල්, භූමිතෙල් සහ බැරතෙල් භාවිතා කරන එන්ජින් වලින් ඇතිවන දුම අඩු කරන, ඉන්ධන ඉතිරි කරන පහසුම ක්‍රමය තමයි එම්සෝල්. එම්සෝල් ලෝකයටම ප්‍රයෝජනවත් ශ්‍රී ලාංකික නව නිපැයුමක්.
මෝටර් රථ අමතර කොටස් වෙළඳ සැල්, ලිහිසි තෙල් සහ බැටරි අලෙවිසැල් මගින් එම්සෝල් ලබාගත හැකියි. Toyota Avanza brand new වාහනයක් මම පාවිච්චි කරන්නේ. ඒකට නිර්දේශ කරලා තියෙන්නේ සුපර් පෙට්‍රල්. මම මුල් යුගයේ අවුරුද්දක් විතර සුපර් පෙට්‍රල් පාවිච්චි කළා. ඒ පාවිච්චි කරලා ගත දුන් සහතික මම ළඟ තියෙනවා. ඊට පස්සේ එම්සෝල් ගැන දැනගන්න ලැබුණා. පස්සේ මම එම්සෝල් පාවිච්චි කරන්න තීරණය කළා. පාවිච්චි කරලා බැලුවාම මට හොඳ සාර්ථක ප්‍රතිඵල ලැබුණා. එම්සෝල් පාවිච්චි කරලා මම ඊළඟ අවුරුද්දේ දුම් පරීක්ෂණය කළාම පළවෙනි අවුරුද්දේ ලැබුණු තත්ත්වයකට වඩා හොඳ මේ පරිසරයට අවම හානියක් කරන තත්ත්වයක් තියෙනවා කියලා මට ප්‍රතිඵල ලැබුණා. ඉතින් ඇත්තටම මම ඒක ගැන ආඩම්බර වෙනවා. මට පරිසරයට අවම හානියක් ඇත්තටම කාබන් මොනොක්සයිඩ් පරිසරයට එක්කව කරන්නේ නැතුවම මට වාහනේ දුවන්න පුළුවන් වීම. ඒ වගේම එම්සෝල් පාවිච්චියෙන් මට ආර්ථිකමය වශයෙන් උත් ලාභයක් තියෙනවා. මොකද මේ මම දැන් ඔක්ටේන් 92 පෙට්‍රල් එක නෝමල් පෙට්‍රල් එක පාවිච්චි කරන්නේ. නමුත් දුම් පරීක්ෂණය කරුවාම අර සුපර් පෙට්‍රල් වලින් ලැබුණු ප්‍රතිඵලයටත් වඩා හොඳ ප්‍රතිඵලයක්. කාබන් මොනොක්සයිඩ් 0 කියන ප්‍රතිඵලය ලැබුණා. ඉතින් මේ පරිසරයට කරන හානියත් අවම කරගෙන මට ආර්ථිකමය වශයෙන් ලාභයක් ඇතුව ධාවනයේ යොදවන්න පුළුවන් එම්සෝල් භාවිතය තුලින් තමයි.